දවසක්. ඉතින් හුඟක් දෙනෙක් අහපු ප්‍රශ්නයක් තමයි කොහොමද Google form එකකට අපි Word වල තියෙන document එකක් එහෙම නැත්නම් PDF එකක් form එකට insert කරන්න කියන දේ සම්බන්ධව. මුලින්ම අපිට අවශ්‍යයි Word වල තියෙන document එකක් අපි ඒක PDF කරගන්න ඕනේ. එහෙම නැත්නම් අපි PDF කරගත් එකක් අවශ්‍ය කොටස පමණක් කපලා අපි මේකට insert කර ගැනීම පමණයි කරන්න තියෙන්නේ. මුලින්ම මම Google form එකක් create කරගන්නවා. යන්න ඕනේ අපේ Google form එක අපි අලුතෙන් open කරගමු. මම drive එකට ගිහිල්ලා new form කියන එකෙන් blank form එකක් තෝරගන්නවා. ඒක type කරනකොට ලොකු කාල සීමාවක් යනවා. නමුත් අපි කලින් සකස් කරපු paper එක කොටස් තමයි මේකට අපි insert කරන්න යන්නේ. ඉතින් මම හිතනවා මේක ඉතාමත් ඉක්මනින් ඒ කියන්නේ පැයක වගේ කාලයක් ඇතුළත අපිට මේ වගේ Google form එකක් නිර්මාණය කරන්න පුළුවන්. හරි. මම මෙතනදී type කරන්න මුලින්ම ප්‍රශ්න පත්‍රයේ නම ආර්ථික විද්‍යාව ඊට පස්සේ මෙතන අපිට පුළුවන් මේ ගුරුවරයාගේ නම අපිට සඳහන් කරන්න මේ විදිහට. ඊට පස්සේ අපි අර කලින් කරනවා වගේම අපිට පුළුවන් මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරගන්න. ඒ වගේ කොටස් ටික අපිට තේම් කියන එක පාවිච්චි කරලා මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම අපිට තව දෙයක් පුළුවන් මෙතනදී මේ තේම් වලින්ම අපි ළඟ තියෙනවා නම් මොන හරි header එකක් අපිට භාවිතා කරන්න පුළුවන්. ආර්ථික විද්‍යාවේ original caption එක අපිට මෙතනදී insert කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ තියෙන මොකක් හරි pitch එකක් මේකට insert කරගන්න පුළුවන්කමක් තියෙනවා. හරි. ඊට පස්සේ අපි මේකට කොහොමද ප්‍රශ්න ටික ඇතුළත් කරන්නේ? අපි මුලින්ම paper එකේ ලියන්න දෙන දරුවක අපි නම මේකට ලියන්න නම කියලා විදිහට මෙහෙම හදලා මම ප්‍රශ්න ටික හදන විදිය දැන් කතා කරන්න යන්නේ. අපිට පුළුවන් මෙන්න මෙතනින් අලුත් පිටුවකට යන්න ප්ලස් ලකුණ ප්‍රෙස් කරා. ඊට පස්සේ මේ question කියන තැන අපිට තියෙන්නේ එකේ ඉලක්කම දාලා මේ විදිහට තියන්න විතරයි තියෙන්නේ. දැන් අපි open කරගන්න ඕනේ PDF document එක. මම අර කලින් කිව්වා වගේ හදලා තියෙන document එක අපි open කරගන්න ඕනේ. හරි. මේ තියෙන්නේ icon paper එකක්. ඉතින් මම මේ paper එකේ මට අවශ්‍යයි කියන ප්‍රශ්නය මම මේ විදිහට හිතන්නකො මට මේ ප්‍රශ්නේ ඕනේ කියලා. මම මේ ප්‍රශ්නේ සම්පූර්ණයෙන්ම ගලවලා ගන්නවා. ඒක සඳහා පාවිච්චි කරන්න පුළුවන් ඔයාට මෙන්න මේ snipping tool එක. හරි. මේතර snipping tool එක ආධාරයෙන් අපිට පුළුවන් මෙතනදී new කියන එකට යන්න. ඒ ගියාට පස්සේ අපිට අවශ්‍ය කොටස මේ විදිහට කපලා ඉවත් කරගන්න පුළුවන්. මේ විදිහට. අපිට answers ටිකක් ගන්න පුළුවන්. මම මේක කියලා දෙන්න ඉතාලම සරල දෙයක්. answer ටිකත් එක්කම අපි ගමු. අරගෙන එහෙම නැත්නම් අපිට පුළුවන් ප්‍රශ්නේ පමණක් අරගෙන answers ටික type කරන්න පුළුවන්. නමුත් answer ටිකත් එක්කම ගත්තාම ඉතාලම ඉක්මනින් අපිට paper එක හදන්න පුළුවන්. ඊට පස්සේ file කියන එකට යන්න. ගිහිල්ලා මේක save කරද්දී ඔයා file එකක් හදලා save කරත් හොඳයි. එහෙම නැත්නම් ලේසි ක්‍රමයක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. මම මේකේ question number 1 හින්දා මේක 1 කියලා දීලා මම මේක save කරනවා. හරි. දැන් ඔන්න මගේ පළවෙනි ප්‍රශ්නෙට මම මේක ගන්නවා. බලමු තවත් ප්‍රශ්නයක් අරගෙන අපි ගමු මෙන්න මේ 47 වෙනියට තියෙන මේ ප්‍රශ්නය. ඒ කියන්නේ මේක වගුවක් තියෙනවා. දැන් අපිට Google form එකේ අපිට වගුවක් ඩිසයින් කරන්න කාලයක් යනවාට වඩා අපි හදපු එකක් අරගෙන ඉතා ඉක්මනින් අපිට මේකට insert කරගන්න පුළුවන්. නැවත වාරයක් මෙතනදී අර විදිහට search කරන්න snipping tool එක. ඊට පස්සේ මේව ගත්තට පස්සේ ඔයාට අවශ්‍ය කොටස මෙහෙම අපිට කපලා ඉවත් කරගන්න පුළුවන්. මෙන්න මෙතනට ගියා. අවශ්‍ය කොටස ගානට කපලා ගන්න ඕනේ. මේ විදිහට. right. කපලා ගත්තට පස්සේ යන්න file save as මේක save කරගන්න desktop එකට. මොකද එතකොට අපිට ඉතා ඉක්මනින් මේක ප්‍රශ්න පත්‍රය හදනකොට දාගෙන යන්න පුළුවන්. දෙවෙනි ප්‍රශ්නේ. ඒ නිසා මම මේවත් save කරනවා මේ විදිහට. මම මේක yes දෙනවා දීලා හරිය. ඔන්න දෙවෙනි ප්‍රශ්නෙත් save කරා. තවත් එක ප්‍රශ්නයක් අපි හොයාගමු. යන්න ඊට පස්සේ අවශ්‍ය කොටස මේ විදිහට කපලා ගන්න. මේ විදිහට කපලා ගත්තා. ඊට පස්සේ file ගියා save as. ඊට පස්සේ මෙතනින් මම type desktop එකම තෝරගන්නම් පහසුව සඳහා. ඊට පස්සේ මම
තුන්වෙනි ප්‍රශ්නය මේ විදිහට සේව් කරනවා. හරි. ඔන්න ඔච්චරයි. මේක කරාට පස්සේ අපි යන්න ඕනේ දැන් අපේ Google form එකට. මෙතන අපේ Google form එක මම හදාගෙන ගිහපු ආර්ථික විද්‍යාව. දැන් ඔන්න පළවෙනි ප්‍රශ්න එක කියලා දැම්මා. දැම්මට පස්සේ මෙන්න මෙතන මේ තියෙන picture මාක් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ අපි යන්න මේ browse කියන එකට. ඒ කියන්නේ අපේ පරිගණකයේ දැන් අපි මේ වෙද්දි අපි සකස් කරපු pictures ටික අපි හොයාගන්න ඕනේ. පළවෙනි ප්‍රශ්නෙට මම save කරපු picture එක උඩ ක්ලික් කරා. ඊට පස්සේ මේක open කියන එක දෙන්න. දුන්නට පස්සේ මේක අපේ form එකට අපි type කරනවා වගේම මේක insert වෙනවා. හරි. මම මෙතනදී දෙයක් ඔබට සඳහන් කරන්න. සාමාන්‍යයෙන් අපි මේ වගේ copy paste කරනවා නම්, ඒ කියන්නේ picture එකක් save කරනවා නම් හොඳ ගුණාත්මක භාවයකින් යුතුව, ඒ කියන්නේ පැහැදිලි අත්අකුරු සහිතව paper එකක් PDF කරගන්න ඕනේ. මොකද එහෙම නැති වුණොත් අපිට මේ අකුරු බොඳ වෙලා පේන්න පුළුවන් ප්‍රවණතාවය වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ paper එක නිර්මාණය කරද්දී font size එක උපරිම 11 12 අතර අගයකින් type කරලා PDF එකක් කරගෙන Google එකට මේ විදිහට insert කරන්න. එතකොට paper එක ඉතාමත් හොඳින් student බලන්න පුළුවන්කම තියෙනවා. හරි. ඊට පස්සේ මේක උඩ click කරලා අපිට පුළුවන් මේ විදිහට මේක තා චුට්ටක් මෙහෙම drag කරලා හදාගන්න පුළුවන්. right. දැන් මේකට උත්තර ලියන්න යන දරුවට අපිට පුළුවන් මේ option 1 කියන එකේදී මෙතන මේ 1 2 3 4 5 තියෙන. අපිට පුළුවන් මේක මේ විදිහට 1 2 3 4 5 යනාදී විදිහට මේ පිළිතුරු ටික් කරන්න අපිට හදන්න පුළුවන්කම තියෙනවා. හරි. දැන් අපි බලමු අපේ දෙවෙනි ප්‍රශ්නයත් මේ විදිහටම හදමු. අපි තවත් ප්‍රශ්නය සඳහා මේ add question එක උඩ ක්ලික් කරන්න plus button එක උඩ. ඊට පස්සේ අපි යනවා මෙතනින් දෙවෙනි ප්‍රශ්නය ඊළඟට picture mark එකට ගියා. අපි මෙතනින් කලින් save කරලා තිබු browse එකට ගිහිල්ලා අපි කලින් ගත්ත දෙවෙනි ප්‍රශ්නේ ගාවට යනවා. හරි. මෙන්න මේ විදිහට ඊට පස්සේ මේකත් අර කලින් විදිහටම ප්‍රමාණය පොඩ්ඩක් විතර විශාලනය කරගන්න. right. මේකත් අර විදිහෙම අපිට පුළුවන් එක access ටික මේ විදිහට ලබා දෙන්න පුළුවන්කම තියෙනවා. හරි. ඉතින් මේ විදිහට අපිට පුළුවන් paper එකක් ඉතා ඉක්මනින් නිර්මාණය කරගෙන යන්න. ඉතින් මෙන්න මෙතන අපිට පුළුවන් අර ආර්ථික විද්‍යාව පිළිබඳ logo එකක් අපිට design කරලා මේකට දැම්මොත් අපිට paper එක තවත් තීව්‍රව හදාගන්න පුළුවන්කම තියෙනවා. හරි. මම තවත් එකක් කරන්න. plus එක උඩ press කරා. එතකොට මෙහෙම අලුතෙන් එකක් එනවා. ඊට පස්සේ අපි දැන් තුන්වෙනි ප්‍රශ්නේනේ. අපි තුන්වෙනි ප්‍රශ්නේ මේ විදිහට දැම්මා. දාලා ඉවරනාට පස්සේ මොකද දාලා ඉවරනා. ඊට පස්සේ අපි picture mark එකට ගියා. browse එකට ගියා. browse එකට ගිහිල්ලා අපි ගමු තුන්වෙනි ප්‍රශ්නය මෙතෙන්ද අපිට කරන්න තියෙන්නේ මේ type කරගන්න එක විතරයි චුට්ටක් විතර කරන්න තියෙන්නේ. ඉතින් ඊටාම සරලව අපිට මේ paper එක හදන්න පුළුවන්. හරි. අපි මේක settings පැත්තට පොඩ්ඩක් යමු. දැන් paper එක හදලා ඉවරයි. ඉතින් මේ paper එක ලියන්න දරුවට මේකේ අපිට පුළුවන් නිවැරදි පිළිතුර මොකක්ද කියලා දරුවට බලා ගන්න පුළුවන් විදිහට අපිට මේක settings හදා ගන්න පුළුවන්. ඉතින් ඒ සඳහා අපි කරන්න ඕන මේ settings කියන තැනට ගිහිල්ලා quiz තෝරන්න. quiz තේරුවට පස්සේ මෙතනදී make this quiz කියන එක උඩ tick mark එක දාන්න. දැම්මට පස්සේ මෙතනදී මේ දුන්නා tick mark එක දාලා තියෙන්න ඕනේ. ඊට පස්සේ save කියන button එක press කරන්න. press කරාට පස්සේ අපිට පුළුවන් මෙතනදී answer key එක ලබා දෙන්න. ඉතින් answer key එක ලබා දුන්නාම අපිට පුළුවන් පළවෙනි ප්‍රශ්නෙට උත්තරය අපි 4 කියලා දාලා මෙතනින් done කියලා දෙන්න කලින් අපිට පුළුවන් මේකට points ගණන් දෙන්න. ඒ කියන්නේ පළවෙනි ප්‍රශ්නෙට අපි ප්‍රශ්න 50ක් තියෙනවා නම් අපිට පුළුවන් එක ප්‍රශ්නෙට ලකුණු 2 ගානේ ලබා දෙන්න. ඊට පස්සේ මේක done දෙන්න. ඊට පස්සේ දෙවෙනි එකටත් යන්න answer key එකේදී මම මේක තෝරනවා. අපි දෙවෙනි ප්‍රශ්නෙට ගිහිල්ලා answer එක මම දෙනවා මේකට තුන්වෙනි එක කියලා. ඊට පස්සේ මේකටත් මම ලකුණු 2ක් ලබා දෙනවා. ඊට පස්සේ done කරන්න. ඊට පස්සේ තුන්වෙනි 5 මේකටත් ලකුණු 2 බැගින් ලබා දෙනවා. ඉතින් මෙන්න මෙච්චර ඉතාම සරලව අපිට මේ වගේ paper එකක් හදන්න පුළුවන්. අපි මේකේ preview එක බැලුවොත් මේ විදිහට අපිට සාමාන්‍ය paper එකක් ලියනවා වගේ අපිට උත්තර ලියන්න පුළුවන් ඉතාමත්ම ඉක්මනට. හොඳයි. ඉතින් මේකට කාලයක් එකතු කරන්නත් අපිට පුළුවන්. ඒ සඳහා වීඩියෝ එකේ link එක පහළ description එකේ මම දාලා තියෙන ඒත් එක්කම මුලින් ඉඳලා Google form එකක් නිවැරදිව හදන විදිය පිළිබඳව වීඩියෝ එකක් මම පහළ link එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ දෙකම බලන්න. බැලුවට පස්සේ මේක තව ටිකක් advanced විදිහට හදාගන්න පුළුවන්කම ඔය කට්ටියට තියෙනවා.
හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට Google Form එකකට Word document එකක තියෙන එහෙම නැත්නම් PDF එකක තියෙන දේක් copy කරලා අපේ document එක ස්ථාපිත කරගන්න පුළුවන්කම ලබා දීලා තියෙනවා. හරි. එහෙනම් සුබ දවසක්. මම අරුණ දේශප්‍රිය.